ඔන්න මගේ වැඩ ඉවරයි. තන්නානේ නනේ නනේ නානේ නානේ. ඔන්න මගේ පාලම වැඩ ඉවරයි බලපන්. මොන ජරා පාලමක්ද කොටෝ ඔය හදන්න ඕඩරේ දුන්නේ හොඳ ශක්තිමත් කළු ගල් වලින් පාලමක්. තේරුණාද? මං උඹට පෙන්නන්න. ශක්තිමත් කළු ගල් වලින් උඹ මාස ගාණක් හදයි. ඕනේ අපිට හදිස්සියට. ඔව් වැඩක්. ආ. හදිස්සියට මං පෙන්නන්න හදලා. දා ආ ආ ආ. ඒ වතුරේ. බලාගනින්. ආ ආ ආ ආ. ඒ. තොට දමලා ගහන්න ඉතයි මෙහෙන් එකෙන්. ආ ආ ආ. තෝ මගේ ඉඳපන්. තෝ ටිකක් අයින්ට වෙලා ඉඳපන්. බලපන් කොච්චර ලේසිද කියලා හොඳ පාලමක් හදන්න. මේක අවුරුදු 100ක් වුණත් තියෙයි කොටෝ. යන්දුව බලන්න දැන් පාලමේ වැඩ කොහොමද කියලා මං හිතන්නේ දැන් වැඩ පටන් අරගෙන ඇති මෙලහකට. ආ ආ අයි බං මං කිව්වනේ මං දක්ෂ වඩුවෙක් කියලා ඔන්න මගේ වැඩ ඉවරයි. ඔව්. මොනවා පාලම මෙච්චර ඉක්මනට හදලා ඉවරයි? ඔක්කොම ඉවරයි. මට පුළුවන් වෙයිද මේකෙන් මගේ අස්පෑව එහා පැත්තට අරගෙන යන්න? අලියෙක් වුණා ගෙනිච්ච හැකි. ආ මං හිතුවා මේක මේ ගල් වඩු බාසුන්නැත් එක්ක එක්ක වෙලා කරන වැඩක් කියලා. කො කළු ගල් මෙතන පේන්නවත් නෑනේ. නගරාධිපතිතුමනි මම යට. නගරාධිපතිතුමනි මං හැදුවා කළු ගල් වලින් පාලමක්. මේකට වඩා හොඳ පාලමක්. මේ වගේ පතෝල මැස්සක් ඔලවන්න එපා ඔලවන්න එපා වැටෙයි වැටෙයි. මෝඩයෝද මන්දා. මේ මං හැදුවේ නගරාධිපතිතුමනි කළු ගල් වලින් පාලමක්. පේනව නේද? දැක්කද? හෙල්ලෙන්නේ නෑ හෙල්ලෙන්නේ නෑ දැක්කද නේද දැක්ක නේද? මොන මෝඩයෝද මන් දන්නේ නෑ එක පාලමක් හදන්නේ කියලා කිව්වන් පස්සේ පාලම් දෙකක් හදලා තියෙනවා. දැන් ඉතින් මේ පාලම් දෙකකින් වැඩක් තියෙනව මෙතෙන්ට. ආ ඕන්න වහිනවා. දැන් ඉතින් බලමු ඔය වැහැලා ඉවරලා වතුර වැඩි වුණාම මොකද වෙන්නේ කියලා. මොකුත් වෙන්නේ නෑ ඔක්කොම හරි. අපි ගිහිල්ලා එන්න. කෙරියෝ. නගරාධිපතිතුමා කැමති නෑ උඹේ පතෝල මැස්සට. පතෝල මැස්ස උඹ හදලා තියෙන්නේ මොනවද? මිරිස් ගල් වලින් නේද හදලා තියෙන්නේ? මං හදලා තියෙන්නේ කායි සයි ශක්තියට තියෙන නේ ඒක බලපන්. පාපිය කිව්වේ කට තෝගේ පතෝල මැස්සද මගේ කළු ගල්ද දිනන්නේ කියලා බලපන්. බලමු බලමු කවුද මොනවද දිනන්නේ කියලා. එහෙනම් මොනවද මේ කියන මේ දැන් අපි වැස්සෙන් පස්සේ බලාගමුකෝ. වැස්ස වැඩි කළා වගේ. මේ ගිහින් බලන්න ඕනේ. කොටා මන්තරකාරයා. ඔක හූනියමක්වත් කරලත් දන්නේ නෑ මගේ පාලම විනාශ වෙන්න. දුවලා යන්න ඕනේ දුවන්න ඕනේ. බඩ අමාරු කාරයා ඕක මට විරුද්ධයි හැමතිස්සෙම. අර බඩ උඹට. ඔව් මම. මොකටද ගියා? මම යන්නේ මගේ පාලම හොඳට තියෙනවද කියලා බලාගෙන එන්න. මමත් ආවේ ඒක තමයි කොටෝ බලන්න. අම්මෝ. ආයි සප කොටක් දෙකක් උඩට ඇවිල්ලා අර බලපන් අර බලපන්. උඹේ මිරිස් ගල් වලට මොකද වෙලා තියෙන්නේ යංග බලන්න. ආ යට වෙලා යට වෙලා. අර බලපන් ඔය කොටක් උඩට ඇවිල්ලා තියෙන හැටි ආ. ඕ නෑ අනේ අපි කරපු දේවල් ඔක්කොම වතුරේ.